මම ටේස්ට් ඔෆ් සිලෝන් එකෙන් මම දැනට ව්‍යාපාරයක් කරගෙන යන්නේ සියඹලා ආශ්‍රිත නිෂ්පාදනවල. ඒ කියන්නේ සියඹලා අපිට තියෙන ලොකු සම්පතක්. ඒ කියන්නේ ගොඩක් අපිට සෞඛ්‍යයට හිතකර දෙයක්. නමුත් මේක නිකන් ගස් යට වැටිලා යන දෙයක් විදිහට තමයි තිබුණේ. නමුත් මම මේ සියඹලා එකතු කරගෙන ඒකත් එක්ක සියඹලා ආශ්‍රිත අග එකතු කරලා නිෂ්පාදන බිහි කරලා කාලයක් තිස්සේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ වර්ෂයකට එකවරක් විතරයි මේක අපිට ලැබෙන්නේ. කාලයක් යන පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක් විදිහට අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මේක අපි කරගෙන යනකොට දේශීය ආර්ථිකයට ලොකු දායකත්වයක් අපිට දෙන්න පුළුවන්. ඉතින් මේකෙදි අපිට තිබුණ ලොකු ප්‍රශ්නයක් තමයි මේකට වෙළඳපොළක් හදාගන්න එක. ඉතින් ඒකට අපිට ගොඩක් සහයෝගයක් ලැබුණා STB bank එකෙන්. මොකද අපිට මේක අපි ඔන්ලයින් සේල් එකක් විදිහට දැනට කරගෙන ගියාට අපිට මිනිස්සු තලයට යන්න තවත් ලැබුණු ලොකු චාන්ස් එකක් තමයි STB bank එක හරහා අපිට මේ නිෂ්පාදන තව ඉදිරියට, ඒ කියන්නේ විදේශ වෙළඳපොළට අරන් යන්න අපිට තියෙන ලොකු ගැටලුවක් තමයි මේකට අර අවශ්‍ය ප්‍රමිති සහතික ලබා ගන්න ඒවා. ඒ අදාළ ඒ ප්‍රමිතියට යුතු මේ කර්මාන්තශාලාවක් හදා ගන්න එක. ඉතින් මේ දේවල් වලට අපිට SDB bank එකෙන් ලොකු දායකත්වයක් සහ අපිට අදාළ උපදෙස් ලබා දීලා තියෙනවා. ඉතින් මේකත් එක්ක මේ නිෂ්පාදන අපේ ග්‍රාමීයව හදපු නිෂ්පාදනයක් වුණත් අපි මේක ඉස්සරහට ඉදිරියේදී ජාත්‍යන්තර වෙළඳපොළ දක්වා ඉදිරියට කරගෙන යන්න අපි බලාපොරොත්තු වෙනවා දේශීය ආර්ථිකයට ලොකු ශක්තියක් වෙන්න.